අපි මේ ඉන්නේ ටෙක්සාස් ප්‍රාන්තයේ. මේ ඔබ දැන් දකින්නේ ඔස්ටින් නගරයේ සිට ඩලස් නගරයට යන අතරතුර පාර දෙපස දර්ශන. ෆ්ලෝවිත් සුමේද ලෝකයේ දකින්ට යන ගමනක් කියලා මම හඳුන්වා දෙන්න කැමතියි. මොකද මගේ පරමාර්ථය වෙලා තියෙන්නේ ඇමරිකාවේ මම ජීවත් වෙන අතරතුර. ඒ වගේම ලෝකයේ වෙනත් රටවල මම සංචාරය කරන අතරතුර මම දකින සුවිශේෂී දේවල් ඔබ වෙත සමීප කරවන එක. එක්ස්ප්ලෝර් විත් සුමේද සමග ඔබට හැකියාව තියෙනවා ලෝකයේ දකින්නට යන්න. ඒ නිසා ලෝකයේ දකින්න කැමති කෙනෙක් විදිහට එක්ස්ප්ලෝර් විත් සුමේද නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන ලෙස මම ඔබෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම එක්ස්ප්ලෝර් විත් සුමේද Facebook page එක මගිනුත් ඔබට අපිත් සමග සම්බන්ධ වෙන්න පුළුවන්කම තියෙනවා. අයිබෝවන්නේ නම් ඔන්න දැන් ඔයගොල්ලෝ දැන් ඉස්සෙල්ලා දකින්නදී අපි කොහෙද මේ යන්නේ කියලා. අද අපි ආවේ අමුතුම තැනකට. අපි දැන් මේ ඉන්නේ මේ ටෙක්සාස් ප්‍රාන්තයේ ඇමරිකාවේ විශාලතම ප්‍රාන්තයකින් එකක්. සහ ඒ වගේම ධනවත් ප්‍රාන්තයක්. මම හිතන විදිහට ඇමරිකාවේ දෙවෙනි විශාලතම ප්‍රාන්තය. දැන් අපි මේ ඉන්නේ වේකෝ කියන නගරයේ. මේ වේකෝ නගරේ පිරලා තියෙන්නේ ඔස්ටින් නගරය සහ ඩලස් නගරය අතර. අද අපි මෙතෙන්ට ආවේ විශේෂ හේතුවක් නිසා. අද අපි ආවේ පන්සිල් පද පහෙන් එක පන්සිල් පදයක් කඩන්න. අතන කඩන්න නෙමෙයි බලන්න. ඉතින් ඒ මොකක්ද කියලා ඉදිරියට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙවි. සමහර දේවල් අපි කරන්නේ නැහැ, සමහර දේවල් අපි කරනවා. නමුත් සමහර දේවල් නොකරත් ඒක දැනගන්න එක වටිනවනේ. ඒක තමයි මම හිතුවා ඔයගොල්ලොත් එක්ක අද මෙතන එක්කන් එන්න. විශේෂ තරක් මෙතන. එහෙනම් ගිහිල්ලා බලමුකෝ. යන් එනම් මාත් එක්ක. මේ අපි දැන් යන්නේ බැල්කොන්ස් ඩිස්ටිලරිස්. එතන ආයතනය. මෙතන තමයි අපි ලංකාවේ කියන්නේ ඉස්කාගාරයක් කියලා. අන්න ඒ වගේ තැනක්. ඉතින් මාත් මීට කලින් ගිහිල්ලා නැහැ. අපි ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. එන්න යන්න. මෙම ආයතනය ටෙක්සාස් ප්‍රාන්තයේ පිහිටි දෙවන විශාලතම බර්බන් නිෂ්පාදන ආයතනයේ විදිහට තමයි සැලකෙන්නේ. මධ්‍යසාර ගැන කතා කරනකොට කතා කරන ප්‍රධාන නම් දෙකක් තමයි විස්කි සහ බර්බන්. බර්බන් සහ විස්කි අතර ඇති ප්‍රධානම වෙනස්කම වෙන්නේ භාවිතා කරන ධාන්‍ය වර්ගය සහ එය නිපදවන ස්ථානය. බර්බන් කියන්නේ ඇමරිකාවේ නිෂ්පාදිත විස්කි වර්ගයක් වන අතර එහි අවම වශයෙන් 51% පමණ බඩ ඉරිඟු අඩංගු විය යුතු වෙනවා. We'll start off in here, we'll go outside for a little bit, and then we'll come right through the entire production facility. You can see everything, and we'll end with a small tasting of 4 different spirits at the end. We're a real small intimate group, so if you guys have any questions, stop. ඒ වගේම මෙම බර්බන් විස්කි අඟුරු සහිත ඕක් ලීයෙන් සාදන ලද බැරල් වල වර්ෂ කීපයක් බහා තබනු ලබනවා. Baby Blue is the first whiskey made and sold in Texas after Prohibition. So they started before us because it took 2 years for them to get product. We introduced an intentionally young whiskey on the market called Baby Blue, made of 100% blue corn. So this was the Texas original whiskey. There's about 2,000 square feet. That's about the size of the tasting room. I tell you guys we're all there. So not a lot of room to make whiskey, not a lot of room to store whiskey because we do have to age our whiskey. We bought this building in 2016 as a place to mature whiskey. So this was our original. ඔබට මේ වැඩසටහන් නරඹන විට නිතරම ඇසෙන වචන දෙකක් තමයි fermentation සහ distillation. fermentation ක්‍රියාවලිය සිංහලෙන් හඳුන්වන්නේ පැසවීම කියලා. ඒ කියන්නේ මධ්‍යසාර නිර්මාණය කිරීමේ ක්‍රියාවලිය. distillation කියන්නේ සිංහලෙන් භාවිතා කරන්නේ ආසවනය. ඒ කියන්නේ මධ්‍යසාර වෙන් කර ඉවත් කරන ක්‍රියාවලිය. මේ ඔබ දැන් දකින සිලින්ඩරාකාර බඳු හඳුන්වනු ලබන්නේ සයිලෝ නමින්. සතේකට වරක් පිටතින් ට්‍රක් රථ මගින් ගෙනෙන බාර්ලි ධාන්‍යයෙන් මෙම බාදුන් පුරවනු ලබනවා.
You'll see the farm truck driving in and out here throughout the day. I'm glad he's not here right now because it's a little loud, so that's good. It's a barley. ෆර්මන්ටේෂන් හෙවත් පැසවීමේ ක්‍රියාවලිය තුළින් ලබා ගන්නා ඇල්කොහොල් හෙවත් මධ්‍යසාර වලින් බොහෝ විට වයින් හෝ බියර් නිෂ්පාදනය කරනු ලබනවා. Yep. වයින් නිෂ්පාදනයේදී මිලි පළතුර වැඩි වශයෙන් භාවිතා කරන අතර බියර් නිෂ්පාදනයේදී බාර්ලි වැඩි වශයෙන් යොදා ගනු ලබනවා. This is fun. We just did blue corn, so you can kind of see it has that purplish hue in there. So it's going to come in as whole kernel, and we're going to crush it up with that hammer mill, and it turns into this kind of like delicate flour. The only reason we're doing that is we want to open up the grain to expose all the sugar. We want the sugar out of it. So after we've milled it, it's going to go, and then watch out behind you, those water. It's going to go into one of our 2 cookers. Everything that is not golden promise, rye, wheat, molasses, figs if we're doing rumble, මෙතනදී ධාන්‍ය පිටි බවට පත් කරගනු ලබනවා. එම පිටි මේ ඔබ දැන් දකින විශාල භාජන වෙත ගෙන යනු ලබනවා. That's going to go into our mash tun, which is right behind us. Double in everything. 3,300 gallons, 6,600 gallons, 4 hours cooking time, 8 hours. පසු එම පිටි ජලය සමග මුසුකොට අවශ්‍ය ප්‍රමාණයට රත් කර මධ්‍යසාරය සෑදීම සඳහා අවශ්‍ය මූලික ද්‍රාවණ සකසා ගනු ලබනවා. The water and the blue corn mash, so it's kind of pour it, so all volume will go. So the grains are handled 2 different ways, which is why there's 2 different production or cooking methods behind it. Mash we have this one, Bourbon, which is a famous Scottish distillery. It's about 80 years old, so outside of the building itself. So here's your fermenter. Yeah. So fermentation yard. Technically, well, this is the only place in the entire distillery where alcohol is actually produced. We're going to play with alcohol down the road, but actually the production of alcohol only happens here. We have 7 fermenters, each 6,600 gallons. That works well. Mash tun is 6,600 gallons, material circle to our choice, 3,300 gallons. But there should be a certain unique fermenter for each alcohol, right? No, we'll clean them out. ෆර්මන්ටේෂන් හෙවත් පැසීමේ ක්‍රියාවලිය සිදු කරනු ලබන්නේ මෙම ස්ථානයේදී. බාර්ලි තබ්බාගත් මිශ්‍රණය මේ ඔබ දකින භාජන තුල බහා තබනවා. Starts getting a little nervous and a little anxious. We like those kind of off tropical fruit flavors that it gives, so that's why we do a full 6 to 7. The way we make up for it is most distilleries aren't going to have 6,600 gallon fermenters. So their fermenters are going to be much smaller, so they're going to kind of do a turn and burn. We want to go longer, so we double the amount of time that we are fermenting, so that we have double the amount of fermenters, so we're able to kind of keep pace with everybody else on the production scale. ඊස්ට් සහ බැක්ටීරියා උපකාරයෙන් මෙහි ඇති ද්‍රාවණයේ ඇල්කොහොල් සහ කාබන් ඩයොක්සයිඩ් වෙනම වෙන් කර ගනු ලබනවා. Yep, our main yeast is the lab yeast for preps. Yep. ෆර්මන්ටේෂන් ක්‍රියාවලිය ප්‍රතිඵලයක් ලෙස බියර්, වයින් සහ ලිකර් නිපදවනු ලබනවා. In 2020, we started beer production. This was done for a number of reasons. The first reason is weight of changing. මීළඟට ඩිස්ටිලේෂන් නමින් හඳුන්වන ක්‍රියාවලිය උණුසුම සහ සිසිල භාවිතා කරමින් මධ්‍යසාර තව දුරටත් ප්‍රමිතිගත කිරීමේ ක්‍රියාවලිය ආරම්භනු ලබනවා. We all like fermentation. We enjoy fermentation. From the whiskey, you'll see pickles rolling through here, fermented hot sauces, basically anything you can ferment, people are always doing here. This gives us another way to kind of commercially do that. Just kind of very many. Any questions up here?
So I'll just pause briefly in here. This is the first place that we're out of order. We did a really good උෂ්ණත්වයේ ඉහළ යන විට ජලයට වඩා අඩු තාපාංකයක් ඇති බැවින් මිශ්‍රණයේ ඇති මධ්‍යසාර වාෂ්ප වීමට පටන් ගන්නවා. ඇල්කොහොල් වල සෙල්සියස් අංශක 78.4 දී වාෂ්ප වන අතර ජලය සෙල්සියස් අංශක 100 දී වාෂ්ප වීම පටන් ගන්නු ලබනවා. It's going to hit our condensers, and our condensers are going to turn it back into a liquid, and it's going to move into one of these 7 tanks, and then be called low wines. So that's just going to be that fermented liquid run through the first still. We're then going to take the low wines and we're going to run it through the spirit stills, which are going to be the 2 stills. ගණීභවනය කරන ලද මධ්‍යසාර වාෂ්ප දැන් ද්‍රව ආකාර වෙනම කන්ටේනර් එක එකතු කරගනු ලබනවා. It's going to also evaporate by ABV. So the first things to evaporate is going to be the highest ABV things, which are going to be called the heads. So heads is the highest ABV vapor coming out. That's going to be, nail polish remover, kind of Kentucky moonshine that makes you blind. So pretty phenomenal, not that great. We don't want a lot of them, so we're going to move them over into one of these 7 tanks. ABV හෙවත් ඇල්කොහොල් බයි වොලියුම් තුලින් මෙම ද්‍රාවණයේ ඇති මධ්‍යසාරවල ප්‍රතිශතය පෙන්නුම් කරනු ලබනවා. This is the far side of the room, and that's where you're going to see it heated up. කොහොල් අන්තර්ගතයේ වැඩි කිරීම සඳහා තවදුරටත් පිරිසිදු කිරීමේ ක්‍රියාවලිය නැවත නැවතත් කරනු ලබනවා. එමගින් තවදුරටත් අපද්‍රව්‍ය ඉවත් කර මධ්‍යසාර තවදුරටත් සාන්ද්‍රණය වැඩි කරනු ලබනවා. මේ ඔබ දකින්නේ ඩිස්ටිලේෂන් ක්‍රියාවලිය සඳහා යොදා ගන්නා බොයිලර්. මෙහිදී මේ තුල ඇති fermented alcoholic ද්‍රාවණය උෂ්ණත්වය සෙල්සියස් අංශක 75ත් 80ත් අතර පවත්වා ගනිමින් තව දුරටත් සාන්ද්‍රණය කරගනු ලබනවා. එසේ පිරිසිදු කරගත් මධ්‍යසාර ලී බැරල් වල බහා වර්ෂ 2, 5, 10, 12, 18 ආදී වශයෙන් ගබඩා කරනු ලබනවා. එම ක්‍රියාවලිය තුලින් මධ්‍යසාරවල රසය මෙන්ම තත්වය වඩා වර්ධනය කරනු ලබනවා. So yeah, now we have alcohol. Now we have our whiskey. Whiskey is made, or rum, and this is what we're gonna have. These are hearts. So you smell that. So you get kind of that big kind of. I get a lot of tropical fruit, kind of pineapple, big kind of mango notes on it. Once you cut through the alcohol. Yeah. But the smells come. අවුරුදු 2, 5, 10 ආදී වශයෙන් බැරල් වලට බහා තැබූ මධ්‍යසාර මෙම ස්ථානයේදී නැවත බෝතල්ගත කිරීම සඳහා එළියට ගනු ලබනවා. සාමාන්‍යයෙන් ලෝකයේ භාවිතා වන මධ්‍යසාරවල ඇල්කොහොල් ප්‍රතිශතය 40ත් 60ත් අතර පමණ වෙනවා. ලෝකයේ නිෂ්පාදනය වන මධ්‍යසාර අනුව අද ABV අගේ වැඩිම සඳහන් වෙන්නේ පෝලන්තයේ නිෂ්පාදනය වන 96ක ABV අගයක් සහිත ස්ප්‍රීටස් මධ්‍යසාරය. දෙවනුවට ඇමරිකාවේ නිෂ්පාදනය කරන ජින් වර්ගයක් වන එවර් ක්ලියර්හි ABV අගය 95ක් වශයෙන් සඳහන් වෙනවා. This one is going to have little French
jug's going to say the barrel number, the date it was filled, and exactly what's in it. And they're going to pull all these samples back here. So about, if it's a large blend, 250 to 300 of these bottles. And they're going to go upstairs directly above that room, where there's 3 people. Gabriel, Jared, and මෙන්න මෙම ස්ථානයේදී මධ්‍යසාර බෝතල් වලට බහලනු ලබනවා. දිනකට බෝතල් 5000-7000 අතර ප්‍රමාණයක් මෙහෙවීමේ හැකියාව මේ ආයතනයේ සතු වෙනවා. විස්කි මධ්‍යසාරයෙන් නිපදවීමට බහුල වශයෙන් බාර්ලි, කෝන්, වීට් ධාන්‍ය භාවිතා කරන අතර වොඩ්කා මධ්‍යසාරයෙන් නිපදවීමට වීට්, කෝන්, පොටැටෝ, සහල්, පළතුරු සහ සීනි වැඩි වශයෙන් භාවිතා කරනු ලබනවා. දැන් අපි මේ පිවිස සිටින්නේ අද අපේ සංචාරයේ අවසාන අදියරට. මොවුන් විසින් නිෂ්පාදනය කරන විවිධ මධ්‍යසාරවල තත්ත්ව පරීක්ෂණයට අපට අවස්ථාවක් ලැබුණු අතර එම අත්දැකීම අප සැමටම නවුම් අත්දැකීමක් බවට පත් වුණා. ඉතින් අද දවසේදී ටෙක්සාස් සංචාරයත් එක්කම මම වීඩියෝව අවසන් කරන්න සූදානම් වෙන්නේ මම විස්කි නිෂ්පාදන ආයතනයේ සිට. ඉතින් මම හිතනවා විස්කි නිෂ්පාදනයේ ක්‍රියාවලිය වෙන්නේ කොහොමද කියලා, ඒ වගේම නිෂ්පාදනය විස්කි වල ප්‍රමිතිය සහ රසය කොහොමද කියලා අද අපි ගොඩක් දේවල් දැන කියාගත්තා. මම ඉගෙනගත්ත දේවල් මෙම වීඩියෝ හරහා ඔබ වෙත සමීප කරන්න මම උත්සාහ කළා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔස්සේ ඔබත් යම් දෙයක් දැනගන්නට, දැක බලා ගන්නට ඇති කියලා. මධ්‍යසාර අපේ ශරීර සෞඛ්‍යයට හෝ මිනිසුන්ගේ ජීවිතවලට මධ්‍යසාර එක්ක තියෙන සම්බන්ධය විවිධ ජාතීන්, සංස්කෘතීන් හා ආගම් මෙන්ම විවිධ වෛද්‍ය මතමතාන්තර එක්ක වෙනස් අදහස් තියෙන්න පුළුවන්. කොහොම නමුත් මේ වන විට ලෝක සෞඛ්‍ය සංවිධානය සඳහන් කරන්නේ නම් මනුෂ්‍ය ශරීරයට මධ්‍යසාර හෙවත් ඇල්කොහොල් සුදුසු නැති බව. ලෝකයේ දැනුම් පද්ධතිය ඉතා ඉක්මනින් වෙනස් වෙනවා. එහෙම නැත්නම් අප්ඩේට් වෙනවා. තවත් ඉදිරියේදී තව අලුත් දේවල් සොයා ගැනීම ඉදිරිපත් වෙන්න පුළුවන්. ඒ නිසා කල්පනාකාරීව ඔබ හිතලා මතලා මධ්‍යසාර වීදුරුවක් ඔබ අතින් අරන් දෙතොට ලං කරන්න කලින් ඔබේ මොළයට පණිවිඩයක් යවන එක සිදු කළ යුතු කාරණාවක් හැටියට මතක් කරන්න කැමතියි. එහෙමනම් ඔබට ජය පතමින් අපි තවත් අලුත් වීඩියෝකින් අලුත් තැනක සිට නැවත හමු වෙමු.